Hello guys, ඉතින් අද අරගෙන ආවා vlog number 7. ඉතින් අද අපි යන්නේ සූජෝ නැෂනල් පාක් එකට. ඉතින් අපි එන්ට්‍රන්ස් එකෙන් ඇතුල් වෙනකොට මේ වගේ ලස්සන දිය ඇල්ලක් තිබුණා අපිට බලා ගන්න. ඉතින් කියන්න ඕනේ මේක ඇතුළ අපි ගොඩ දෙනෙක් දැක්කා කොස්ප්ලේ කරනවා. ඉතින් මේක හරි ප්‍රසිද්ධ දෙයක් චයිනාවල. හැමෝම එකතු වෙලා කොස්ප්ලේ කරන්න ෆොටෝ ෂූට් වලට මේ වගේ තැන් වලට එනවා. පේනව නේද ලස්සන? ඉතින් ඔය යන අතරතුර අපිට හම්බ වුණා බොන්සයි ගාඩන් එකක්. මේ තියෙන්නේ බොන්සයි ගාඩන් එක. ඉතින් ඒ ඔක්කොම බලලා ඉවර වෙලා අපි යනකොට පොඩ්ඩක් රෑ වුණා. ඉතින් අපිට එළියට යන්න උනේ මේ වගේ ලස්සන උණ කැලයක් මැදින්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.